සැරේ කරන් බිලත් ගෙවන්න ඕනේ. තොගේ පණ ගන්න අද මම ආවා. කවුද බං ඒ? කවුද බං ඒ? ඔයාද පොඩ්ඩක් එන්නකෝ වැඩ දෙයක් පෙන්වන්න තියෙනවා. මමද? එන්න එන්න. ඔහොම අදින්න එපා බං. මේක චුට්ටක් බලපන්කෝ. මේක ඔයා අනිවාර්යයෙන්ම බලන්න ඕන දෙයක්. විනාඩියක් හිටපන්. මං ටක් ගාලා වැඩේකට කඩ්ඩල ග්ලාස් එක දාගන්න. ඕ ග්‍රින් ඩොන්ඩ. මේක ගති දෝයි. ඒක අනිවාර්යයෙන්ම බලපන්. කොහොම හරි මොකද්ද බොලේ? ප්‍රශ්න කොහොම කියන්නද? විහියම් බිල 20000යි. ලීසින් වාරක 30000යි. ක්‍රෙඩිට් කාඩ් බිල පොඩි ණයගත ඒකට 5000යි. වැඩිපුර නෑ මට ලක්ෂයක් විතර ඕ. ඒ ප්ලීස් යකෝ මාව මරපන්. මරලා උඹ ඔක්කොම ණය ටික ගෙවනවද? අරන් පලයන් මාව අද. අර පේන්නේ නෑනේ. සුවපත් සුවපත්. අඩුම ගානේ රුපියල් 10,000ක් හරි දීලා පලයන් බං මගේ උදව්වකට..